ටයිම් සංගරාව වර්තමාන පරම්පරාව නම් කරන්නේ හිනාවෙන පින්තූර ගොඩක් තියෙන දුකින් ඉන්න පරම්පරාවක් වශයෙන් නම් කරනවා. ඒකට හේතු වෙලා තියෙන්නේ මේ කලින් පරම්පරාවත් එක්ක තියෙන දුරස්ථභාවය, මේගොල්ලොන්ගේ අදහස් සූමාරු කරගන්න තියෙන අපිට ඕන තරම් ප්ලැට්ෆෝම් තිබ්බට ඔගේ අභ්‍යන්තර කෝ අයිඩියා හරිම සෙන්සිටිව් තැන් ෂෙයා කරන තැනක් තියෙනවා කියන ප්‍රශ්නයක් තියෙනවා. ඒතර මේක සියල්ල පටන් ගන්නවා නම් මෙන්න මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මුලින්ම දකින්න ඕනේ මේ අලුත් පරම්පරාවේ ශක්තියින් ටික. මොකද ශක්තිය දුර්වලතාව කියලා දෙකක් කර වර්ග කරන්න පුළුවන්. අපි දුර්වලතාවයට වැඩිපුර ෆෝකස් කරන තරමට අපි කරන්නේ වෙන සටනක් ආරම්භ කරනවා. ඔව් ඒ කියන්නේ ඔයා නරක හැවුවොත් ඔයාට නරකමනේ පේන්නේ. නරකම පේන නිසා වෙන යුද්ධයක් ආරම්භ කරනවා. ඉතින් ඒ යුද්ධය අපි ආරම්භ කරන්න අවශ්‍ය නැහැ. අපි අලුත් පරම්පරාවේ ශක්තියින් දකින්න. මම දකින ප්‍රධාන ශක්තියක් තමයි අලුත් පරම්පරාවේ ඕන් අදහස් ලබා දෙද්දී ඕන් හරිම විවෘතයි. true කියනක true generation කියනක. ඒකේ ප්ලස් මයිනස් තියෙන්න පුළුවන්. ඒකේ ඒ පරම්පරාව හදාගන්න ඕනේ දැනුත් තියෙනවා. නමුත් පොඩි arrogance සහ ego ගතියක් තියෙන්න පුළුවන්. දැන් මට හිතන මම true කියලා මගේ true එක මගේ සැබෑ ස්වභාවය එලියට ඒ විදිහටම පෙන්න්නේ හොඳයි. ඒ කියන්නේ අපිට personality gaps නැහැ. ඔව්. හැබැයි ඒක කියන්නේ කොහොමද කියලා ඒගොල්ලෝ කොහොමද කියන හදාගන්න ඕනේ. මම ඒකයි මේක තුලනාත්මක විග්‍රහයක්. එහෙම කරොත් ඒ පරම්පරාවේ ලස්සන කෙනෙක් බවට එයාපත් වෙනවා. අනිවාර්යයෙන්. ඉතින් සයන්ටිස්ට්ලාත් කියනවා මේක true generation එකක්. මේගොල්ලෝ ඇත්ත කියනවා. අද කියනවානේ මට හිත රිදුනොත් ඉක්මනින් හිත රිදුනවා කියනවා. ආදරේ දැනෙන්නේ නැත්නම් ආදරේ දැනෙන්නේ නැහැ කියලා කියනවා. මේක හරියන්නේ නැත්නම් වැඩි හරියන්නේ නැහැ. මේ true එක හොඳයි. fake කෙරුවට ආයේ true එක හොඳයි. හැබැයි ඔබ නව පරම්පරාවේ කෙනෙක් නම් ඒතර අපි පෙර පරම්පරාවේ කෙනෙක් ඔවුන්ගේ මේ true ගතිය ඒගොල්ලොන්ගේ ඒ කෝඩ් එක ඒගොල්ලොන්ගේ කෝඩ් එක දැන් හැබැයි ඔයා ඒ කෝඩ් එක තව ලස්සන ප්‍රසන්ට් කරන්න දෙක. මෙන්න මේ දෙක වෙන්න ඕනේ. ඒ වගේම අලුත් පරම්පරාවේ මම දකින හොඳ දෙයක් තමයි ඔවුන් සංවාදශීලී. ඒ කියන්නේ ඔවුන් අවවාදයට වඩා සංවාදයෙන් තීරණ වලට එන්න කැමතියි. ඒ නිසා අලුත් පරම්පරාව විශේෂයෙන්ම අවවාද දෙන්න කැමති කෙනෙක් නම් ඔබ අවවාද දෙන්න කැමති මැනේජර් කෙනෙක් නම් අවවාද දෙන්න කැමති ගුරුවරයෙක් නම් අවවාද දෙන්න කැමති ආයතන ප්‍රධානියෙක් නම් ඔබ ඉතා ඉක්මනින් ඔබගේ දක්ෂතාවයක් හදා ගන්න ඕනේ. ඒ අවවාදය සංවාදයක් තුලින් දෙන්නේ කොහොමද? එතකොට දැන් අවවාදය එන්න ඕනි සංවාදය කියන පැකේජ් එකක් ඇතුලේ. මොකද නව පරම්පරාව තීරණ ගන්න කැමති සංවාදයෙන් සම්මුතියෙන් කැමති. අවවාදයෙන් එකඟතාවයට කැමැත්තක් නැහැ. හැබැයි දැන් මේක පෙර පරම්පරාවට පුළුවන් මේක වාසියක් විදිහට දකින්න. අරගොල්ලොත් එක කරන සංවාදෙදී ඒගොල්ලෝ අපි නොදකින පෙර පරම්පරාව නොදකින ඩයිමෙන්ෂන් අදාළ ප්‍රශ්නේ ගැටලුවේ අවස්ථාව පෙන්නලා දෙනවා. ඒ නිසා අපි බලමු එකක් එහෙනම් සංවාදයෙන් සම්මුතියට එන්න උත්සාහ කරන සංවාදයෙන් එකඟතාවයට වෙන්න උත්සාහ කරන්න. එතකොට දැන් අලුත් පරපුරේ කෙනෙක්ට පුළුවන් මෙහෙම දෙයක්. අලුත් පරපුරේ ලීඩර් කෙනෙක් නම් පෙර පරම්පරාව අවවාදයෙන් සම්මුතියට එනවනම් ඔබගේ කණ්ඩායමට කැමති නැත්තම් ඔබට පුළුවන් ඒගොල්ලන්ට දැනෙන විදිහට ඒක කියලා දෙන්න එක්ක. අපි කැමති සංවාදයෙන් සම්මුතියට එන්න ඔබ ඒ පරම්පරාවට ඒ උදව් කරන්න. හරියට අපේ ගෙදර අපේ අත්තම්මා සීයට ඉස්සර Facebook යන්න බැරි වෙච්ච වෙලාවකදී මොබයිල් ෆෝන් එක පාවිච්චි කරන්න බැරි වෙච්ච වෙලාව අපි උදව් කරන්නේ. ඉතින් ඔබ එහෙම උදව්වක් පෙර පරම්පරාවට කරලා සතුටක් විඳින්න. අනිවාර්යෙන් දැන් ඔය කැලුම් කියන කාරණාවේදී මේ මම දකින තව එක දෙයක් තියෙනවා. ඒ කියන්නේ මේක දෙගොල්ල එකතු වෙලා එකිනෙකාගේ අර අපි කියන්නේ මේ අවසානයේ ගත්තාම මිනිස්සුන් එක්කම